හයි යාළුවනේ, ඉතින් කොහොමද ඔයාලට? ඔන්න අද ගෙනල්ලා තියෙනවා Kurunegala job vacancy. Kurunegala job vacancy සම්බන්ධව වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා. අලුත් චැනල් එකකින් ගේන පළවෙනි වීඩියෝ එක මේක. ඉතින් වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. විශේෂයෙන් මතක් කරන්න තියෙන්නේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න, බෙල් අයිකන් එක ඔල් දාලා තියාගන්න. එතකොට වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා නොටිෆිකේෂන් එකක් ගන්න පුළුවන්. මේක තමයි වීඩියෝ එකේ දාන පළවෙනි, මගේ මේ අලුත් චැනල් එකේ දාන පළවෙනි වීඩියෝ එක. කලින් චැනල් වල කට්ටිය මේකට සෙට් වෙන්න කලින් චැනල් හදිස්සියේ එහෙ මෙහෙ වුණා. ඉතින් ගෲප් එක WhatsApp channel එක තියෙනවා ගෲප් එක. ඒකේ ලින්ක් එක යට බයෝ එකේ තියෙනවා. යට මේ ඩිස්ක්‍රිප්ෂන් එකෙත් දාලා තියන්න. ජොබ් එකක් හොයාගන්න ඕන කට්ටිය, ඒ කියන්නේ ඔයාලට ජොබ් එකක් මේ, ඒ කියන්නේ මෙහෙන් ඕන, ඒ කියන්නේ Tamanට ඕන පැත්තෙන් ඕන විදිහට ජොබ් එකක් හොයාගන්න කැමති අය සෙට් වෙන්න WhatsApp group එකට. ඒකෙන් මං පුළුවන් විදිහට ජොබ් හොයලා දෙන්නම්. ඉතින් අපි ඉස්සරහට වීඩියෝ එක බලමු. මේකේ විශේෂයෙන් මතක් කරන්න ඕනේ ජොබ් බැංක් වලට අහු වෙන්න එපා. ජොබ් බැංක් වල කට්ටියගේ පෝස්ට් මේකේ තියෙන්නත් පුළුවන්. මං හැමෝටම කතා කරලා බලලා නෙමෙයි වීඩියෝ එක දාන්නේ. ඒ කියන්නේ පෝස්ට් දාන්නේ. ඒක හින්දා අහු වෙන්නේ නැතුව නම්බර් වලට කතා කරලා සල්ලි නැති කරගන්න නැතුව, ඒ කියන්නේ සල්ලි දාන්න කිව්වට දාන්න නැතුව ඔයාලට සෙට් වෙන ජොබ් එකක් තිබ්බොත් ඒකට කතා කරලා බලලා විස්තර දැනගෙන, හරි විස්තරයක් දැනගෙන විතරක් සම්බන්ධ වෙන්න. අපි ඉතින් මේ ගැන වැඩි කතා කරන්න ඕනේ ඉස්සර වීඩියෝ වලින් විශේෂ ඒවා ගැන කතා කරමු. එහෙනම් අපි වීඩියෝ එකට යමු. Welcome. ඉතින් ඔන්න පළවෙනි පෝස්ට් එකේ තියෙනවා හાર્ඩ්වෙයාර් එකකට කොල්ලෝ, හાર્ඩ්වෙයාර් එකට කොල්ලෙක් ඕනි. මැල්සිරිපුර තියෙන්නේ ෂොප් එක. 077 88 55 533. Only boys. ඒ කියන්නේ පිරිමි ළමයෙක් ඕනි කියලා තියෙනවා හાર્ඩ්වෙයාර් එකකට. මැල්සිරිපුර තියෙන හાર્ඩ්වෙයාර් කුරුණෑගල මැල්සිරිපුර තියෙන හાર્ඩ්වෙයාර් එකට තමයි පිරිමි ළමයෙක් ඕනි කියලා තියෙන්නේ. කන්ටැක්ට් නම්බර් එක තියෙනවා, කතා කරලා බලන්න. ඔයාලට සෙට් වෙනවා නම් ජොබ් වේකන්සි එකට යන්න පුළුවන්. බොයිස් ඔන්ලි කියලා තියෙනවා. ඊළඟ තියෙනවා පොල්ලෙලි කපන ආයතනයක් සඳහා නැවතී වැඩ කිරීමට පවුලක් අවශ්‍යයි. වාරියපොළ කුරුණෑගල වාරියපොළ පොල්ලෙලි කපන ආයතනයකට නැවතී වැඩ කරන්න පවුලක්ම, ඒ කියන්නේ කපල් එකක් පවුලක් ඔය වගේ අවශ්‍යයි කියලා තියෙනවා. 077 78 78 68 7. ඉතින් කතා කරලා බලන්න යාළුවනේ, ඔයාලටත් සෙට් වෙනවා නම් ජොබ් වේකන්සි එකට යන්න පුළුවන්. ලොකු ගාණක් හොයාගන්න පුළුවන්. ඉතින් ඊළඟ පෝස්ට් එක තියෙනවා කොණ්ඩේ රැවුල කැපීමට හැකි මූලික පුහුණුවක් ඇති පුහුණු වෙමින් සේවයේ යෙදීමට කැමැති රූපලාවණ්‍ය ක්ෂේත්‍රයේ අත්දැකීම් තිබෙන අය අවශ්‍යයි. කුරුණෑගල අවට පදිංචිය විශේෂයි. 077 74 39 085. ඉතින් කතා කරලා බලන්න, ඔයාලා කෝස් එකක් එහෙම කරලා තියෙනවා නම් ඒකෙන් ට්‍රේනින් දාන්න ඉන්නවා නම් ඔන්න අවස්ථාව තියෙනවා. ඉතින් කතා කරලා බලලා යන්න පුළුවන්. ඊළඟ එක තියෙනවා පාර්සල් බෙදා හැරීමේ ආයතනයක් සඳහා පාර්සල් බෙදා හැරීමේ රයිඩර් කුරුණෑගල ශාඛාව සඳහා අවශ්‍ය වී ඇත. කරුණාකරලා කුරුණෑගල අවට බයික් ත්‍රී වීල් ඇති සම්බන්ධ වීමට කැමැති අය පාර්සල් බෙදා හැරීමේ කුරුණෑගල අවට පමණයි. 076 60 40 563. කුරුණෑගල අවට පාර්සල් බෙදා හරින්න තමයි කට්ටිය හොයන්නේ. ඉතින් කතා කරලා බලන්න WhatsApp number එක දාලා තියෙනවා, කන්ටැක්ට් කරගන්නත් පුළුවන් ඒ නම්බර් එකෙන්. ඉතින් ඊළඟ පෝස්ට් එක තියෙනවා දිවයිනේ ප්‍රසිද්ධ සමාගමකට කළමනාකරුවන් බඳවා ගැනේ කුරුණෑගල පුත්තලම නුවර ප්‍රදේශයේ විශේෂයි. ලක්ෂයක දීමනාවක්. 075 0 13 65 54. ඉතින් කතා කරලා බලන්න, දිවයිනේ ප්‍රසිද්ධ සමාගමකට තමයි කළමනාකරුවන් බඳවා ගන්නෙ. ඉතින් අද මං වීඩියෝ එකෙන් ඉක්මනට ඉක්මනට කියාගෙන යනවා. ඉස්සරහ වීඩියෝ වලින් අපි ලොකු විස්තර කතා කරමු. ඉතින් වීඩියෝ එක දිගටම බලන්න, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. තව පෝස්ට් ගොඩක් තියෙනවා. ඔයාලට කැමති එකකට ජොයින් වෙලා කතා කරලා බලලා යන්න පුළුවන්. ඊළඟ තියෙනවා කුරුණෑගල නගරයේ අවටින් SO ආරක්ෂක නිලධාරීන් බඳවා ගැනේ. 077 23 18 544. ඉතින් කතා කරලා බලන්න, මේවට කතා කරලා මේවා මේ නම්බර් ජොබ් බැංක් වල තියෙන්නත් පුළුවන්. ඉතින් ජොබ් බැංක් වලට අහු වෙන්නේ නැතුව වැඩේ කරගෙන යන්න තමයි ඔයාලට තියෙන්නේ. කතා කරලා හැම එකේ හැම පෝස්ට් එකම නම්බර් දාලා තියෙනවා මං ඒක හින්දා. ඒකෙන් ඊළඟ එක බලමු අපි. කුරුණෑගල අවටින් CapCut Canva භාවිතා කළ හැකි දක්ෂ එඩිටර් කෙනෙක් ඉක්මනින් අවශ්‍යයි. රිමෝට් ඔෆිසර්. සොරි, රිමෝට් ඔෆිස් කතා කරන්න. එතකොට 074 010 13 88.. ඉතින් කතා කරලා බලන්න ගෙදර ඉඳන් ඔවුන් එඩිටිං කරන්න අවස්ථාවක් තියෙනවා. ඔයාලටත් සෙට් වෙන්න පුළුවන් ඒකට. ඊළඟ තියෙනවා ශ්‍රියානි අවුට්ලට් රුපියල් 72,000ක් ඩේස් 25 ෆෙයා මන්ත්. මාසෙට දවස් 25ක් වැඩ කරලා ශ්‍රියානි අවුට්ලට් එකේ රුපියල් 72,000ක් හොයන්න කැමති කෙනෙක් ඉන්නවා නම් 071 071 79 47 757. ඉතින් කතා කරලා බලන්න ඔන්න නම්බර් එක තියෙනවා. ශ්‍රියානි කුරුණෑගල රුපියල් 72,000ක් සැලරි එක ගන්න පුළුවන් ඒකේ කියන හැටියට. ඉතින් කතා කරලා බලලා විස්තර දැනගන්න. ඊළඟ තියෙනවා මාසෙට ලක්ෂයක් 1.50ක් වගේ හොයන්න පුළුවන් වැඩක් තියෙනවා. විස්තර ඕන නම් ඉක්මනින් WhatsApp message එකක් දාන්න 076 044 84 62. ඉතින් මේවා ඒවා දාන්නේ ඔයාලට විශේෂයෙන් වැදගත් වෙයි කියලා හිතලා මේවා හොඳට හොයලා බලලා මිසක් යන්න එපා, නිකන් සල්ලි දාන්න කිව්වට දාන්න එපා. ඒක හින්දා හොඳට හොයලා බලලා දාන්න මේ සම්බන්ධ වෙන්න මේ වගේ ඒවාට ලක්ෂයක් 1.50ක් වගේ හොයන්න පුළුවන් කියලා තියෙන්නේ. ඉතින් ඊළඟ පෝස්ට් එක තියෙනවා මනස් සන්නිවේදන හැකියාවක් ඇති වයස අවුරුදු 18ත් 28ත් අතර ගැහැණු ළමයෙක් සඳහා කුඩා ව්‍යාපාරයක රැකියා අවස්ථාවක් ඇත. 077 11 39 සෝරි 077 11 36 598 උදේ 8ත් සවස 5ත් අතර කුරුණෑගල අවටින් කියලා තියෙනවා. ඉතින් කතා කරලා බලන්න මනා සන්නිවේදන හැකියාවක් ඇති වයස අවුරුදු 18ත් 28ත් අතර 18ත් 28ත් අතර ගැහැණු ළමයෙක් තමයි ඕනේ කියලා තියෙන්නේ. ඊළඟ තියෙනවා කුඩා ව්‍යාපාරයක ඇසුරුම් රැකියාවක් සඳහා වයස අවුරුදු 50ත් 60ත් අතර පිරිමි පුද්ගලයෙකු අවශ්‍යයි. 077 11 36 59 8 උදේ 8ත් හවස 5ත් කුරුණෑගල අවටින්. කුරුණෑගල අවටින් කියලා තියෙනවා කුඩා ව්‍යාපාරයක්ලු ඇසුරුම් රැකියාවක් සඳහා වයස අවුරුදු 50ත් 60ත් අතර උන් කට්ටියට උන් අවස්ථාව තියෙනවා කතා කරලා බලන්න. උදේ 8ත් හවස 5ත් අතර තමයි 8 5 ජොබ් වේකන්සි එකක් තමයි මේකත්. ලොකු ගාණක් හොයන්න පුළුවන් ඇති. ඔයත් අවුරුදු 50ත් 60ත් අතර පිරිමි පුද්ගලයෙක් නම් මේ ජොබ් වේකන්සි එකට කතා කරලා බලන්න. ඔක තමයි අද ගෙනල්ලා තියෙන job vacancy. Kurunegala job vacancy set එකක් ගෙනාවේ. ඊළඟට ඕනේ ජොබ් වේකන්සි ඕනේ පැත්ත තියෙනවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න යටින්. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඉතින් එහෙනම් ගිහිල්ලා එන්නම්. හැමෝම පරිස්සමෙන් ඉන්න.